සුද්ධියක් හෙළුවෙන් ශ්‍රී ලංකාවට ඇවිල්ලා සංචාරෙට. නියම රියල් පිරිමියෙකුට ජුණ්ඩා නැග්ගා අතේ ගහනවා. හරියට හරි. පිරිමියෙක් කියන්නේ ජුණ්ඩෙක් ඉන්නවා. ජුණ්ඩා නගින්නේ ගෑනුන්ගේ නිරුවත ළඟ. ඒකි හෙළුවෙන් යනවා. ඒකට ජුණ්ඩා නැග්ගා. ලංකාවේ සිංහල තියාගන්නේ උන් සුද්ධිගේ පැත්තට අර කොල්ලා හම්බඩු ගහනවා. ඇයි අපිට ජුණ්ඩ නගින්නේ නැද්ද? ගෑනුන්ගේ නිරුවත ළඟ? ඒ තරම් හැදිච්ච උන් රහත් වෙලා. එනේ බිලි ලැජ්ජා වෙනියව්. මේ අරබි රටවල් වලට සුද්දෝ එනවා සංචාරේ ටී-ෂර්ට් කලිසම් ඇඳලා ගවුම් ඇඳලා ඇවිදින්න ඕනේ. ඔය ඔය යන විදිහට යන්න දෙන්නේ නෑ මේ රටවල්. ඒකයි අභිමානය කියන්නේ. මට පෙන්නේ ඔය අරාබියක ඉන්නේ උන් මේ ඔය ලංකාවට ඇඳගෙන සුද්දි ඇඳගෙන එන ඇඳුම් මේ රටවල් ඇඳලා ඇවිදිනවා. මෙව්වලේ දෙන්නේ නෑ. ඒන් ඒකයි අභිමානය. අභිමානය පුකේ ගහගනින්න. සුද්දික පැත්තට කතා කරන උන්ට මම මේ කියන්නේ. ඒ කොල්ලා තමයි හරි. ඒකට ජුණ්ඩා නැග්ග හරියට හරි. ඒකට ජුණ්ඩා ඇත්ත හරියක් කිව්වා හරි. නගින්න නැත්තම් ඉතින් පිරිමි නෙමෙයිනේ ලාදුරු. බලන්න ආවේ ලිපියක්වත් එව්වේ නැති නිසයි.